අයිවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අදත් සුප්‍රතිම එකතුලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක හරහා ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා හැමෝටම වැදගත් වෙන පුංචි trip එකක් ගැන. ඉතින් මේ trip එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. so ඉතින් මේ වීඩියෝ එක හරහා අපි කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් අපි මේ internet access කරද්දී ඒ වගේම එක එක letters type කරද්දී සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට මේ browser එක පාවිච්චි කරලා මොකක් හරි site එකට ගිහලා මොනවා හරි දෙයක් type කරද්දී මොනවා හරි comments කරද්දී අපි ඉංග්‍රීසි වලින් ටයිප් කරනවා ගොඩක් වෙලාවට අපි grammar mistakes වෙන්න පුළුවන්. එක ප්‍රධාන වශයෙන් වෙන්න පුළුවන් කාරණා කිහිපයක්. එකක් අපි නොදැනුවත්කමින් එහෙම නැත්නම් සාමාන්‍ය අපි ටයිප් කරද්දී අපි අතින් වෙන ඒ කියන්නේ හුරු නැති හින්දා වැරදීම් වෙන්න පුළුවන්. ඔන්න වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි grammar mistakes නැතුව හරියට ටයිප් කරන්න. සාමාන්‍යයෙන් වැරදි නැතුව grammar mistakes නැතුව හරි correct grammars එක හරියට කොහොමද ටයිප් කරන්නේ? මෙන්න මෙතනදී විශේෂයෙන්ම අපිට ඉතින් අනිවාර්යයෙන්ම එහෙම දෙයක් කරන එක්කෝ අපේ කීබෝඩ් එක හුරු වෙන්න ඕනේ. එහෙම නැත්නම් ග්‍රෑමර් පිළිබඳ හරි අවබෝධයක් තියෙන්න ඕනේ. නමුත් ග්‍රෑමර් අවබෝධයක් නැති, ලොකු අවබෝධයක් නැති සාමාන්‍ය ටයිප් කරන කෙනෙක්ට ග්‍රෑමර් මිස්ටේක් නැතුව ටයිප් කරන්න පුළුවන් පුංචි software එකක්. එහෙම නැත්නම් අපි extension එකක් භාවිතා කරන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක නිකන් බලන්න ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මම මේකට භාවිතා කරනවා ගොඩක් අය දන්නවත් ඇති Grammarly කියන site එක. මේ Grammarly කියන extension එක තමයි මම මේකට භාවිතා කරන්නේ. ඉතින් මේක කොහොමද කරන්න කියන එක ගැන අපි දැන් කතා කරමු. ඉතින් ඔයා යන්න වගේ browser එකට ඉතින් මේක මොබයිල් එකෙන් පවා කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. මොබයිල් එකේ පවා මේ Grammarly site එකට ඔයාලට log වෙන්න පුළුවන්. ඉතින් ඔයා Google එකේ Grammarly කියලා පොඩ්ඩක් search කරලා දැම්මොත් يعني search කරොත් Grammarly කියලා Google එක ඔයාලට මෙන්න මේ වගේ result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී Grammarly එකේ එයාලගේ site එක يعني home page එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Grammarly free online writing assistant කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේක click කරන්න පුළුවන්. click කරායින් පස්සේ එයාලගේ Grammarly කියන එකේ මෙන්න මේ විදිහේ site එකකට තමයි ආව direct වෙන්නේ. සමහරවිට මෙතනදී ඔයගෙන් අහයි log වෙන්න මම මෙතන log වෙලා තියෙන්නේ. මගේ email එක through log වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් මෙතනදී login tab එකක් open වෙනවා. ඉතින් ඔයාලා log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් demo document තියෙනවා new කියලා. මෙතන new කියන එකට යන්න. ඉතින් මෙම new කියන එකට ගියන් පස්සේ ඔයාලට පුළුවන් ඔයා ළඟ තියෙන ඕනම විදිහක document එක grammar check කරගන්න. ඒ කියන්නේ මෙතන තියෙනවා type or paste your text here or upload a document. ඔයාලට මෙතනට upload කරන්න පුළුවන් document එකක් upload කරන්න පුළුවන්. document type එකේ තියෙන එකක් ඔයාලට මේ site එකට මේ Grammarly කියන site එකට දැන් මේ ආපු site එකට ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් copy කරගත්ත එකක් paste කරන්න. ඉතින් මම මෙතනදී ඔයාලට මේක කොහොමද වෙන්නේ කියන එක ගැන කතා කරන්න copy කරගත්ත එකක් paste කරනවා. ඉතින් මෙතනදී copy කරගත්ත mistakes තියෙන grammar mistakes තියෙන එකක් මම මෙතන control V ඔබලා copy කරගන්නවා. ඕකේ ඉතින් මම එහෙම copy කරගත්තාන් පස්සේ මෙන්න මෙතනට paste කරගත්තාන් පස්සේ copy කරගත්ත text එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔක්කොම mistakes ටික පෙන්නනවා. මෙතන spelling mistakes මෙතන ඔක්කොම ටික පෙන්නනවා. ඉතින් අපිට මෙතනදී ඔයා type කරගත්ත letter එකේ text එකේ ඔයාලට සම්පූර්ණ විස්තර ටික කියන්නේ සම්පූර්ණ grammar mistakes ටික මෙතනින් බලා ගන්න පුළුවන්. හරි මම ඊට කලින් මේක මෙහෙමම තියලා මම ඊළඟට යනවා කොහොමද මේක සාමාන්‍ය කියන්නේ දැන් උදාහරණ ගත්තාම මේ තියෙන්නේ Google Translate එක මම ඒකේ tab එක open කරන් තියෙන්නේ. ඉතින් මෙතනදී අපි මොකක් හරි දෙයක් type කරද්දි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම open Grammarly කියලා පොඩි icon එකක් තියෙනවා. ඉතින් මෙතනදී මම උදාහරණ ගත්තාම I don't like කියලා මම English කියන එක වැරදිට ලියන්නම්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී මෙන්න මේ විදිහට පෙන්නනවා. පොඩි රතු පාට ඉරි කැලලකින් පෙන්නනවා. ඉතින් මේ පෙන්නන්නේ Grammarly එකෙන්. මෙතන දැන් මගේ වැරදි ටික ඔක්කොම පෙන්නනවා. මෙතන I don't කියන එකේ වැරද්දයි English කියන එකේ වැරද්දයි පෙන්නනවා. මම මෙතනට ගිහලා ඒක ක්ලික් කරන් පස්සේ ඒක රීකරෙක්ට් වෙනවා. ඉතින් මෙතනත් ගත්තාන් පස්සේ I don't කියද්දි මෙතන ඒ විදිහට දැන් මෙතන සම්පූර්ණ මෙතන වාට බලන්න චෙක් වෙනවා. මේක හැම වෙලෙම චෙක් වෙනවා. අපි මොනවා හරි ටයිප් කරු ගමන් චෙක් වෙනවා. දැන් මෙතන I කියන එක කැපිටල් වෙන්න ඕනේ. දැන් ඒක හරියටම චෙක් වෙලා අවසානවට හරි يعني සෙන්ටන්ස් එක සම්පූර්ණයෙන්ම නිවැරදි වෙනවා. ඒක ඔටෝමැටිකලි තමයි වෙන්නේ. ඒක වෙන්නේ මෙන්න මේ Grammarly check එක හරහා. දැන් කතා කරන්නේ නේ කියන්නේ ඔයාට පුළුවන් ඔයා ඉන්න site එක ඕනම site එක ඔයා ඕනම comment එක කියන්නේ මේ social media platform එක භාවිත කරලා ඔයා browser එකකින් ඔයා log වෙලා ඉන්නවනම් ඔයා type කරන ඕනම තැනක typing කරන ඕනම තැනක grammar mistakes තියෙනවා. ඔයාට automatically ඒක recorrect වෙන විදිහට හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාට මේකට කරන්න තියෙන්නේ ඔයා යන්න ඕනේ
වගේ බ්‍රවුස එකේ Google එකේ සර්ච් කරන්න ඕනේ Grammarly extension කියලා. Grammarly extension කියලා මෙහෙම සර්ච් එකක් දැම්මම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. මේකේ පළවෙනි රිසල්ට් එක Grammarly for Chrome. Grammarly for Chrome කියලා තියෙනවා. මෙන්න මේක ඔයා ක්ලික් කරන්න. ඒක ක්ලික් කරන් පස්සේ ඔයාව මෙන්න මේ සයිට් එකට ඩිරෙක්ට් වෙනවා. මෙන්න මෙතනදී add to Chrome කියන එක දීලා ඔයාට මේක ඔයාගේ browser එකට extension එකක් විදිහට එකතු කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක extension එකක් විදිහට එකතු කරගන්න එකේ වාසිය ඔයාට පුළුවන් social media access කරන ඕනම තැනක ඔයා type කරන ඕනම දෙයක් Grammarly check කරලා ඒකේ නිවැරදිව corrections හදා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාට Grammarly ගොඩක්ම වැදගත් වෙනවා. මෙන්න මේකේ extension එක දා ගන්න ඕන. මේක free access කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මගේ Grammarly extension එක. මම මේ විදිහට දාගෙන ඉන්නේ. මෙතන click කරලා ඔයාට ඒක දා ගන්න පුළුවන්. මම මේ tab එක close කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන Grammarly has access to the site කියලා පෙන්නනවා. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ දේවල් on වෙලා තියෙන්නේ. මේකේ සමහර දේවල් on වෙන්නේ ඒක paid version එක ගන්න ඕනේ. ඉතින් මේ උදාහරණයක් විතර මම පෙන්නන්නේ මගේ වීඩියෝ එකක details වගේ තියෙන මෙතන description එක. මේ තියෙන්නේ රතු පාටින් පෙන්නලා ඒකේ වැරදි තැන් මෙතන WhatsApp එකේදී W capital වෙන්න ඕනේ. ඉතින් ඒ දේවල් තමයි පෙන්නන්නේ. මෙතන අනිකුත් වචනවල තියෙන spellings mistakes සහ ඒ දේවල් automatically කියන්නේ අපි නිකන් type කරන තැනකට ඇවිල්ලා මොනවා හරි දෙයක් type කරත් මෙතනදී සම්පූර්ණයෙන්ම detect කරලා පෙන්නනවා. මෙන්න මේ දේවල් grammarly වැරදි, මෙන්න මේකේ spellings වැරදි, මෙතන එන්න ඕනේ capital simple එන්න ඕනේ. මෙන්න මේ දේවල් සම්පූර්ණයෙන් පෙන්නනවා. ඒකට ඇවිල්ලා අපි මෙහෙම click කරන් පස්සේ ඒක automatically මෙතන recorrect වෙනවා. ඉතින් ඕක ගොඩක් වැදගත් වෙනවා. ඔයාට මොනවා හරි online මේ social media platforms වල ඉද්දි එකනේ කමෙන්ට් කරද්දී එහෙම නැත්නම් මොනවා හරි දෙයක් ටයිප් කරද්දී ගොඩක් වෙලාට වැදගත් වෙනවා මේ Grammarly site එක සහ මේ extension එක. මේ extension එක අනිවාර්යෙන් දාගන්න Grammarly extension එක මම ඉස්සෙල්ලා කියපු විදිහට. ඒක ඔයාලට ඕනම තැනකදී site එකට යන්න නැතුව මේක access කරන්න පුළුවන්. ඔයාලට ලොකු letter එකක් වගේ තියෙනවා. ඔයාලට කෙලින්ම මේ Grammarly site එකට මම ඉස්සෙල්ලා කියපු site එකට ඇවිල්ලා Grammarly එකේ home page එකට ඇවිල්ලා මෙන්න මෙතනදී ඔයාලට එකේ log වෙලා මේක සම්පූර්ණයෙන්ම edit කරගන්න පුළුවන්. දැන් මේ තියෙන text එකේ තියෙන වැරදි තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මෙතන 14k දකුණු වැරදි. එතන click කරන් පස්සේ ඒක පෙන්වනවා. දැන් මෙතන live කියන එකේ ඒක මේව කරන් පස්සේ ඒක වෙනවා. ඒ කියන්නේ අපිට මෙතන ඔක්කොම ටික මේ mistakes ටික එතන click කරා මෙතනින් පෙන්නනවා ඒක හරි වචනේ. ඒක click කරන්න තියෙන්නේ. මෙතන ආගෝ කියන එක ඒක click කරා ආගෝයින්. මෙතන click කරන්න තියෙනවා. ඒක සම්පූර්ණයෙන් මේක automatically අපිට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම mistakes ටික නැතුව. ඒ කියන්නේ mistakes නැතුව ඔක්කොම ටික අපිට හරියට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක හරහා සම්පූර්ණයෙන්ම ගොඩක්ම ලේසියට grammar mistakes නැතුව ඔයාලට type කරගන්න පුළුවන්. සහ ඒ වගේම ඔයා grammar පිළිබඳ ලොකු දැනුමක් නැති කෙනෙක් නම් English typing ගැන ලොකු දැනුමක් නැති කෙනෙක් නම් මේ ගොඩක් වෙලාවට වැදගත් වෙයි මේ site එක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේකේ paid version එක පව ගන්න පුළුවන්. ඒ තරම් වැදගත් site එකක්. ඉතින් මේ තියෙන්නේ සම්පූර්ණ letter එක මේව කරා මෙතන එහාට premium version එකේ තියෙන්නේ. එතනින් සම්පූර්ණ කියන්නේ Grammarly හරි මෙතන එහාට space තියෙන ඒවා ඒ දේවල් සම්පූර්ණයෙන් මේකේ තියෙන්නේ paid version එක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් paid version එකක් උනත් ගන්න පුළුවන්. ඉතින් අද කතා කරේ Grammarly site එක ගැන සහ මේක extension එක ගැන. මේ extension එක සහ මේ Grammarly site එක අනිවාර්යෙන් ඔයා දාගන්න. extension එක අනිවාර්යෙන්ම install කරගෙන තියාගන්න. ඉතින් මේ ගොඩක් වැදගත් වෙයි grammar mistakes නැතුව ඔයාට ඔයාගේ එදිනෙදා social media access කරද්දී සහ සමහරක් විට letters Grammarly mistakes නැතුව හරියට type කරගන්න. අපි ළඟ වීඩියෝ එක හමු. ඔයාලා හැමෝටම ජය වේවා.